ආයුබෝවන් සරණ ජ්‍යොතිෂ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අපි බලමු 2026 පෙබරවාරි මස 25 වන දින දවසේ විස්තරය. 2026 පෙබරවාරි මස 25 වන බුධ දින ඉර උදාව පූර්ව භාග 6:25ට සිදුවන අතර ඉර බැසීම සිදුවන්නේ අපර භාග 6:23ටයි. එදිනට රාහු කාලය අපර භාග 12:24 සිට 1:53 දක්වා පවතී. මරු සිටින දිශාව නිරුත දිශාව වන අතර සියලුම කටයුතු සඳහා සුබ දිශාව වන්නේ දකුණු දිශාවයි. එදිනට සුබ වර්ණය වන්නේ කොළ පැහැති වර්ණයයි. සුබ මුහූර්ත ලෙස පූර්ව භාග 6:38 හෝ 7:51 යොදාගත හැක. හෙට දින ඔබ කරන සියලුම කටයුතු සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම සරණ ජ්‍යොතිෂ සේවය වෙනුවෙන් ජ්‍යොතිර්වේදිනී චතුරි ප්‍රනාන්දු. තෙරුවන් සරණයි.